මොකද කරන්නේ? වතුර ටිකත් ඉවර කරලා දාන්න. බය වෙන්න එපා. මම කවදාවත් දැකලා නෑ මේ ටබ් එකේ වතුර ඉවර වෙනවා. මේ ළමයා අපරාධේ වතුර. කොච්චර හොඳට ඉර පායලා තියෙනවද? බෙඩ් ෂීට් එක වේලන්න ඕනේ. කියයි සුදු අම්මියයි. අම්මියෝ මම ඔයාගේ බෙඩ් ෂීට් එක හෝදලා දෙන්නම්. ඒ පාර මොනව කරන්න යනවද? මේ තියෙන්නේ ටොමි හරි. නවත්තනවා. දඟ වැඩ කරනවා ඉවරකුත් නෑ, වතුර නාස්ති කරනවා ඉවරකුත් නෑ. ඉන්නකො මං පාඩමක් උගන්වන්න. මොනවා වුණත් අපේ ගෙදර ගොඩක් වතුර තියෙනවනේ. ඒක නිසා ප්‍රශ්නයක් නෑ. මොන මෝඩ කතාවක්ද මේ ළමයා කියන්නේ? ටැප් එකේ වතුර ඉවර වෙන්නේ. ටික් යදින් පස්සේ ටැප් එක අල්ලන්න තහනම්. ටොමි.